මූල්‍ය සමාගම් පනත උල්ලංඝනය කරමින් සමාගම පවත්වාගෙන යාම සහ ඒ සඳහා ආධාර අනුබල දීම යන අධිචෝදනාවලට වරද පිළිගත් ප්‍රකට අමතර පන්ති ගුරුවරයෙකු වන අපේ රණසිංහ මුදියන්සේලාගේ චන්දන වීරකුමාර හෙවත් සක්විති රණසිංහ නැමැත්තාට සහ ඔහුගේ හිටපු බිරිඳ කුමාරි අනුරාධනී නැමැත්තියට කොළඹ මහාධිකරණ විනිසුරු නාමල් බණ්ඩාර බලල්ලේ මහතා රුපියල් ලක්ෂ 18 බැගින් දඩ නියම කර තිබේ. එම දඩය නොගෙවන්නේ නම් මාස 24 බැගින් බරපතල වැඩි සහිත සිරදඬුවම් ලබා දීමටද විනිසුරුවරයා නියෝග කර ඇත. 2006 වසරේදී ශ්‍රී ලංකා මහ බැංකුවේ අනුමැතියකින් තොරව මූල්‍ය සමාගම පවත්වාගෙන යාම ඇතුළු චෝදනා යටතේ නීතිපතිවරයා විසින් එම විත්තිකරුවන් වෙත පවරා තිබූ නඩුවක් අද දින කැඳවූ අවස්ථාවේදී විත්තිකරුවන් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ ජයන්ත වීරසිංහ මහතා සහ ජ්‍යෙෂ්ඨ නීතිඥ ගාමිණී අල්විස් මහතා කළ කරුණ දැක්වීම සලකා බැලූ විනිසුරුවරයා එකී චෝදනාවලට වරද පිළිගැනීමට අවසර දෙනු ලැබීය.